Good morning madam. Madam මේ අපේ ලීෆ්ලට් එකේ තියෙන කූපන් එක පුරවලා ඇතුලේ තියෙන බොක්ස් එකට දාන්න. ආ පොඩ්ඩක් අහන්නකෝ මැඩම්. හදිස්සියේවත් මැඩම්ලා ජයග්‍රහණය කරොත් අද ගන්න බඩු වල වටිනාකමට හෙට නොමිලේම බඩු ගන්න පුළුවන්. අනේ ගන්න මැඩම්. මැඩම් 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 වාසනාව කියන කන්සෙප්ට් එක ලයිෆ් එකට ඇප්ලයි කරගන්න පුළුවන් හොඳ අවස්ථාවක් මැඩම්. මට පේන්න බෑ ඔය කිව්ව. අර ඉස්කෝලේ යන කාලෙත් අපි ගැන කේලම් කිව්ව සෑහෙන මං කිව්වා වාසනාව. මේ මේ මිකි කාලා අපිට ගෙදර ගෙනියන්න දෙනවා නම් මාකු පුරවලා දානවා. මැඩම් රුපියල් 4000 දෙන්න 4000 ඊට පස්සේ ගෙදර යන්න පුළුවන්. මේ මේක වැඩ නැති කාට හරි දෙන්න අපිට එපා. ඔයාලා වැඩේ කරගන්න. යා යා. නමයි අසනයි විතරයි නේ ඕනේ. දිනුම බැදීමත් අපිමයි කරන්නේ. ඒකෙන් දීලා යන්න. Nice try ආ. මචං මේ කෙල්ල හා කිව්වොත් අදම කසාද බඳිනවා. පොඩි පොඩි වැරදි වෙලා ඇති. ඒව මට වැඩක් නෑ. ඔච්චර ඉක්මනට තීරණ ගන්න එපා මචං. ඒකේ හිතේ ඉන්නේ මං. උඹේ ඇස් කතා කරනකොට මචං නිකන් වොට් 33000 වැදුනා වගේ මට දැනුනේ. 3000 හරි හරි. උඹට දැන් අන්විශ්වාසබල් නේ. ගනි මේ ගනි මේ ගනි මේ ගනි අල්ලගන්න අල්ලගන්න. කෙල්ල මට කැමති නම් කෙල්ල හැරෙන්න ඕනේ. හරිද? කෙල්ල හැරුණොත් අනිවාර්යෙන් බඳිනවා. නංගි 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 එහෙම කියලා මචං හැරුන් නැති වුණොත් ආයෙ පාරක් මචං නංගි නංගි කියලා මචං එයා බැරි වෙලා හරි හැරුණොත් අනිවාර්යෙන් මචං මං එයාව කසාද බඳිනවා බඳිනවා බඳිනවාමයි. හරිද? හැරිලාද? හැරිලාද? ඈ? ඔව්.